සුබ දවසක් ඔයාලට. අද මම මේ යන්නේ වෝටර්ෆෝල් එකක් බලන්න. මමත් මේ ෆස්ට් ටයිම් යන්නේ. අපි ගිහින් බලමු කොහොමද එතන ලස්සනද කියලා. අද ටිකක් වහින දවසක්. ඉතින් අපි බලමු අපිට වෝටර්ෆෝල් එක බලා ගන්න පුළුවන් වේද කියලා. අපි දැන් මේ යන්නේ නූජි. නූජි තියෙන්නේ මෙල්බර්න් සිටි එකේ ඉඳලා කිලෝමීටර් 120ක් විතර දුරින්. නූජිවල මේන් බිස්නස් එක තමයි ලී. නූජිවල 1900 රේල්වේ ලයින් එකක් හදලා තියෙන්නේ ටිම්බර් ට්‍රාන්ස්පෝර්ට් කරන්න. අපි දැන් කාර් පාක් එකට ආවා. අපි දැන් මේ යන්නේ ටූරෝංගෝ වෝටර්ෆෝල් එක බලන්න. කාර් පාක් එක ළඟ පික්නික් ඒරියා සහ ටොයිලට් පාසුකමුත් තියෙනවා. ට්‍රේල් එක තියෙන්නේ කැලෑව මැද්දේ. රිටර්න් වෝක් එක 1.2 කිලෝමීටර්ස් තියෙනවා. මේක යනකොට සිංහරාජ වනාන්තරය මතක් වෙන්නේ. මුළු ගමනම වතුර සද්දෙත් එක්ක තමයි ඇවිදගෙන යන්න තියෙන්නේ. හැම තැනම ට්‍රී ෆර්න්ස් මේ වගේ බලාගන්න පුළුවන්. සුභාවික පරිසරයත් එක්ක ඉන්න ආස අයට මේ ට්‍රිප් එක මතක හිටින දවසක් වේවි. මේ වගේ ගල් පඩිවලනුත් යන්න තියෙනවා. මේ අපි යන දවසේ පොඩි වැස්සක් තිබුණා වගේම ඕටම් සීසන් එක. ඉතින් තෙත ගතියක් හැම තැනම තියෙනවා. උඩට යනකොට මේ වගේ view points කීපයක්ම අපිට හම්බ වෙනවා.
මෙතනින් තව මීටර් 600 උඩට ගියාම තවත් දියැලක් තියෙනවා. අපි නම් ඒක බලන්න ගියේ නැහැ. 1919 දී නූජි ට්‍රෙසල් බ්‍රිජ් එක හදලා තියෙනවා. මේක වික්ටෝරියා වල ඉතුරු වෙලා තියෙන ලොකුම පාලම් වලින් එකක්. නූජිවල hiking, nature walks, fishing, picnic, camping, bird watching, photography වගේ activities කරන්න මිනිස්සු එනවා. වෝටර්ෆෝල් එක ළඟම ෆ්‍රී කැම්පින් ඒරියා එකක් තියෙනවා. කැම්පින් කරන්න ආස අයට මෙතනට එන්න පුළුවන්. ආයෙත් ලස්සන වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඔයාලා පරිස්සමින් ඉන්න.